Welcome back, Ocean Grills. ඉතින් ඔන්න අද අපි මේ අන්බොක්ස් කරන්න යන්නේ Fantech Leviosa MCX01 කියන ස්ට්‍රීමින් මයික්‍රොෆෝන් එක. ඉතින් ඔයාලට මතක ඇති මේ ළඟදී දැන් මගේ පොඩක් ගේම් ප්ලේස් වල පොඩි වොයිස් වල අවුලක් ගියා. ඉතින් ඒක මම ඇත්තටම ගොත් මේ වෙනතෙක් කරේ මගේ කලින් ඔයාලට මම රිවිව් එකක් ගෙනාපු මෙන්න මේ Alienware headset එකේ ඒකටම එන මෙන්න මේ මයික්‍රොෆෝන් එකෙන් තමයි අපි මෙච්චර දවසක් අපේ ස්ට්‍රීම්ස් වලට සහ ගේම් ප්ලේස් වලට වොයිස් ගත්තේ. ඉතින් මම මගේ headset unboxing එකේ කිව්වා මේකේ කොච්චර ප්‍රයිස් වුණත් ඒ headset එකෙත් සාමාන්‍යයෙන් හෙඩ්සෙට් වල මයික්‍රොෆෝන් එක එච්චර ලොකුවට ටියුන් කරලා ඉන්නේ නැහැ කියලා හොඳ වැඩ කරන්න. ඉතින් සාමාන්‍ය නෝමල් වැඩක් කරගන්න නැත්නම් මුකුත් ඒක හොඳම ප්‍රමාණවත්. ඒ වුණාට මම ස්ට්‍රීම් කරන නිසා එතකොට සහ ගේම් ප්ලේස් වලදී මගේ වොයිස් එක සෑහෙන්න බලපාන නිසා මම තීරණය කරා ඒක තවදුරටත් යූස් නොකර ඒකේ මයික්‍රොෆෝන් එක වෙනම මයික්‍රොෆෝන් එකක් යූස් කරන්න කියලා. ඉතින් ඒක නිසා තමයි මේ Fantech එකට යන්න හේතුව වුණේ. ඉතින් මේක ආපු දවස්වල මට මතකයි රුපියල් 10000ක්වත් උනේ නැහැ. දැන් අපිට මේක රුපියල් 12500 12000ක් වගේ ගානකට තමයි ෂොප්ස් වල ගන්න තියෙන. ඒකත් දැන් ගොඩක් ස්ටොක්ස් එහෙම අඩුයි. ඉතින් මේකේ MCX02 කියලා එකකුත් මම දැක්ක තියෙනවා. ඒකට මට ඒක එච්චර සෙට් වුණේ නැහැ. මම දන්නේ නැහැ කියලා. ඉතින් මම මේක අරගෙන ආවා. එහෙනම් අපි අන්බොක්සින් එක පටන් ගමු. රයිට්, ඉතින් අපි උඩින් තිබ්බ පොලිතින් ෂීට් එක අයින් කරගත්ත පස්සේ අපිට මෙන්න මේ විදිහට තමයි මේක පේන්නේ. මේක පොඩ්ඩක් අමුතු සීන් එකක් දාලා තියෙනවා මේකට. කොහොමරි මෙතන අපිට පොඩි RGB සිද්ධියකුත් තියෙනවා මයික්‍රොෆෝන් එකේ. ඉතින් බොක්ස් එක ගැන ගත්තොත් බොක්ස් එකේ මේක අපිට දාලා තියෙනවා RGB illumination එකක් තියෙනවා කියලා සහ කාඩොයිඩ් polar pattern එකක්. ඒ කියන්නේ මේ ඉස්සරහට එක තමයි යා කැප්චර් කරගන්නේ ඊට පස්සේ ඒක නෙමෙයි කියලා. ඊට පස්සේ මේක USB interface එකකින් තමයි වැඩ කරන්නේ. මොකද මෙයා 3.5 jack එකක්වත් type C එකක්වත් නෙමෙයි තියෙන්නේ. ඉතින් මේකට තව ඔයාගේ USB port එකක් ඔයාට පාවිච්චි කරන්න වෙනවා. ඉතින් ඊට පස්සේ අපිට මෙතන බලා ගන්න පුළුවන් Leviosa brand එක. ඊට පස්සේ professional condenser microphone කියලා. ඉතින් මේ සයිඩ්ස් වලත් අපිට normal box එකක බලා ගන්න පුළුවන් විස්තර ටිකම තමයි තියෙන්නේ. මෙතන තියෙනවා අපිට voice chat, එතකොට voice recording, streaming, YouTubers, PC karaoke ඔය set එකකටම තියෙනවා. එතකොට මේක Mac එකකටත් පුළුවන්, PC එකකටත් ඒ දෙකටම පුළුවන්. ඉතින් මේ ඔක්කොගෙම suitable කියලා දාලා තිනවා. කොහොමද මේ mic එක කියන්නේ අපි මේ ඔක්කොම use කරනවා තමයි. ඒක අලුතෙන් කියන්න දේවල් නෙමෙයි. ඉතින් එතකොට මේකේ ස්පෙસિෆිකේෂන්ස් වල මෙන්න මේ දේවල් ටික තමයි තියෙන්නේ. අත්තනකොත් මට එහෙම හරිම අයිඩියා එකක් නැහැ. මෙන්න මේ හර්ට්ස් ගණන්, එතකොට ඩිබ්ලිස් ගණන් වලින් කියන දේ හරියටම මම දන්නේ නැහැ. ඉතින් අපි බලමු මේකේ ඉන්ක්ලූඩ් වෙනවලු මයික්‍රොෆෝන් එකයි, පොප් ෆිල්ටර් එකයි, එතකොට ෆෝල්ඩබල් ට්‍රයිපොඩ් එකකුයි, USB කේබල් එකකුයි, යූසර් මැනුවල් එකකුයි. ඉතින් මම මේකට තව ඕඩර් කරලා තියෙනවා බූම් මාම් එකක්. මොකද මට ස්ට්‍රීම්ස් වලදී මේක ට්‍රයිපොඩ් එකක් තියෙනට වඩා බූම් මාම් එකක් තියෙන එක ලේසි වෙයි කියලා. ඉතින් ඒකත් මම ඔයාලට පෙන්නන්නම්. ඊට පස්සේ අපිට මයික්‍රොෆෝන් එක ගත්තොත් මෙන්න මේ දේවල් ටික තමයි බලා ගන්න තියෙන බටන් සහ controlling unit set එක. එහෙනම් අපි මේක unbox කරගෙන බලමු. right, ඉතින් අපිට unbox කරාම මේ වගේ තමයි මේක බලා ගන්න තියෙන්නේ. මෙතන මේ තියෙන්නේ මම හිතන්නේ tripod එකට අදාළ කෑලි ටික. මේක මොකක් හරි මවුන්ට් එකක් වගේ මට හිතෙනවා. පැත්තකින් තියාගමු. ඊට පස්සේ අපිට තියෙනවා මේක නම් අනිවාර්යෙන් ට්‍රයිපොඩ් එකම තමයි. ඊළඟට අපිට තියෙනවා අපේ Leviosa මයික්‍රොෆෝන් එක. මේක ඇත්තටම ටිකක් බරයි. මම හිතුවට බරයි. මේ අත එක දැනන තරම් බරක් තියෙන්නේ. බලමු වෙන මොන හරි මේ බොක්ස් එකේ ඉන්ක්ලූඩ් වෙනවද කියලා.
වැඩි අපිට මේක ඇතුලේ බලා ගන්න පුළුවන් අපිට දීලා තියෙනවා USB කේබල් එක වෙන්න ඕනේ මේ අපිට එනවයි කියපු. ඉතින් මේකෙන් අපිට බොක්ස් එකේ වන්න USB කේබල් එක. ඉතින් මේක අපිට normal USB එකේ ඉඳන් මේ මයික්‍රොෆෝන් එකේ තියෙන වෙනම USB type එකක්. ඒකට compatible වෙන තමයි මේ කේබල් එක අපිට දීලා තියෙන්නේ. ඉතින් මේක අපිට අනිවාර්යයෙන්ම ඕන වෙනවා. ඊළඟට අපිට පොඩි කාඩ් එකක් දීලා තියෙනවා. මේක සාමාන්‍යයෙන් Fantech වල එන කාඩ් එක. අන්තිමට අපිට බලා ගන්න තියෙනවා බොක්ස් එකේ එයාලගේ මැනුවල් එක. මේ තියෙන්නේ යූසර් මැනුවල් එක ඉංග්‍රීසි වලින්. ඔබට මේකත් සමහර විට ඕන වෙයි. මේක පොප් ෆිල්ඩ් එකයි නෝ. මට ඒක ඔයාලට පෙන්වන්න බැරුව ගියා. මේ තියෙන්නේ පොප් ෆිල්ඩ් එක. ඉතින් ඇත්තනකොත් මේක නම් පැකේජින් එක පොඩ්ඩක් අවුල් කරගෙන තියෙනවා යාලා. ඉතින් ඇක්කිලිලා නැවිලා පොඩ්ඩක් චාර්ජ් කරලා තියෙන එක නා. ඒක පොඩ්ඩක් හොදට හිතලා බලලා පැක් කරලා වුණා ලස්සනයි බොක්ස් එක. රයිට් ඉතින් මට ඕන කරන දේවල් ටික මම අරගත්තා. ඉතින් මට තවදුරටත් මේ බොක්ස් එක ඕනේ නැහැ. මේක පැත්තකින් තියාගන්න. මම ඉස්සෙල්ලා මයික්‍රොෆෝන් එක අරගෙන ඒකෙන් වැඩි පටන් ගන්නවා. ඉතින් මේකෙන් අපි මයික්‍රොෆෝන් එක මම ඔයාලට ඉස්සෙල්ලා පෙන්නුවා. ඉතින් මේක බලමු අපි අරගෙන. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන අපිට ස්විචස් කීපයක් දීලා තියෙනවා. මෙතන මේ මියුට් අන්මියුට් එක තියෙනවා. ඊට පස්සේ එක එක අපිට ඇඩ්ජස්ට් කරගන්න දීලා තියෙනවා. ඊට අමතරව ගේන් එක. ඊට පස්සේ අපිට මෙතනින් මම හිතන්නේ සවුන්ඩ්ස් ගන්න පුළුවන් පහසුකමක් මෙයාලා දීලා තියෙනවා. ඉතින් මෙතන තියෙන මෙන්න මේ USB type එකට තමයි අපිට කේබල් එක ප්ලග් කරගන්න තියෙන්නේ. ඉතින් මයික් එක මේ විදියට තමයි අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි ටක් ගාලා මේ tripod එක set up කරගමු. හරි ඉතින් මේම තමයි අපිට අපේ ට්‍රයිපොඩ් එක බලා ගන්න තියෙන්නේ. මේක ඇත්තටම කොත් මේකත් ටිකක් ස්ටීල්මත් නෙමේ මෙටල් හා සමාන මැටීරියල් එකක් තමයි මේකෙත් පාවිච්චි කරලා තියෙන්නේ මට හිතෙන විදිහට. මේක අපිට height adjustment එකක් තියලා තියෙනවා. හොඳයි. මේක වෙනස්ම විදිහේ ට්‍රයිපොඩ් එකක් ඇත්තටම කොත් මේ මෙන්න මේ කකුල් ටික මේ තමයි ගන්න තියෙන්නේ. රයිට් ඉතින් මෙහෙම තමයි හිටින්නේ. එතකොට මෙයා සාමාන්‍ය තරම් උසයි. මේ සාමාන්‍ය ටේබල් එක තියලා යූස් කරන්න තරම් ඇති වෙයි. ඊළඟට අපි අපේ අර ආපු බ්‍රැකට් එක බලමු. මේක කොතෙන්ටද යූස් වෙන්නේ කියලා. ඉතින් මේ තියෙන අපිට මයික්‍රොෆෝන් එකට ආපු බ්‍රැකට් එක මම හිතන්නේ බූම් ආම් එකට මේක ඕන වෙයිද මන්ද. හරියටම ෂුවර් නැහැ. බූම් ආම් එක ආව මේක බලමු. දැනට මම මේ අපිට ඇවිල්ලා තියෙන මේ හෝල්ඩර් එක ඉතින්ට මම කරකොල මේ ෆික්ස් කරගන්නවා. ඊළඟට මං අපේ USB කේබල් එක ගන්නවා. මොකද අපිට මේ කේබල් එක අනිවාර්යෙන් ඕන වෙනවා. මොකද මේක නැතුව අපිට කනෙක්ෂන් එක ගන්න විදියක් නැහැ ඔඩියෝ. ඉතින් කේබල් එකේ මේ සයිඩ් එක අපිට මයික්‍රොෆෝන් එකට තමයි ප්ලග් කරගන්න තියෙන්නේ. ඉතින් ඔයාලට මේක පවර් අප් වුණාට පස්සේ බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට මේකේ RGB පොඩි ඉෆෙක්ට් එකක් යනවා. ඉතින් මේක සම්පූර්ණයෙන්ම පේන්නේ නැති වෙනවා මම හිතන්නේ අපි මේකට එන පොප් ෆිල්ඩ් එක දැම්මට පස්සේ. මේකෙන් අපිට පොප් ෆිල්ඩ් එක මේක නම් පොඩ්ඩක් පොඩි වෙලා තියෙන්නේ ඇත්තටම කිව්වොත්. ඉතින් මේකත් දාගෙනම බලමු. ඉතින් ඔයාලට පේන්නේ නැති පොප් ෆිල්ටර් එක දැම්මට පස්සේ අපිට තියෙන RGB effects මුකුත්ම පේන්නේ නැති වෙලා යන ඇත්තටම කිව්වොත්. ඉතින් පොප් ෆිල්ටර් එක යූස් කරනවා නම් ඔයාලට අන්න ඒ අවාසිය විදදරා ගන්න වෙනවා. හරිද? ඉතින් මෙතන අපිට පුළුවන් මියුට් අන්මියුට් කරගන්න. ඊට පස්සේ මේ සෙට් එකේ විදිහටම දිනවා. ඒක මියුට් එකේ පොඩි ලයිට් එකක් අපිට පත් වෙනවා. ඉතින් මේක මෙහෙම ගියා කියන්නේ මම හිතන්නේ මියුට් වෙන්න ඕනේ දැන්. අපි එහෙනම් මේක PC එකට ප්ලග් කරලා තියෙන නිසා ටෙස්ට් කරලා බලමු වොයිස් කොහොමද කියලා. මම මයික්‍රොෆෝන් එක ඔක්කොම කරගෙන ප්ලග් කරලා තියෙන්නේ. ඊට අමතරව මම අනිත් පැත්තෙන් Adobe Audition එකක් දාලා තියෙනවා sounds record කරගන්න කියලා. එතකොට මම කිසිම noise removal tool එකක් කිසි දෙයක් පාවිච්චි කරන්නේ නැහැ. Audition එකෙත් එහෙම පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් එහෙනම් අපි බලමු මේක කොච්චර දුරට වැඩ කරනවද කියලා. ටෙස්ටිං 1. අවුලක් නැහැ වගේ. මට මෙතෙන්ට පේන විදිහට ස්පෙක්ට්‍රම් එක යනවා. මෙතන අපිට පුළුවන් අපේ ගේන් එක තව වැඩි කරගන්න. ඔයාලට පේනවා ඇති මෙතන මේ සයිඩ් එකේ මෙතෙන් මෙන්න මේ knob එක මේක අපිට අඩු වැඩි කරගන්න පුළුවන්. පොඩ්ඩක් වැඩි කරලා බලමු. ගේන් එක සෑහෙන වැඩි වෙනවා. එතකොට අපිට තව මේකේ තියෙනවා එකෝ එක අඩු වැඩි කරන්න. හරිද? ගේම් මත්තව
රයිට් ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මගේ ෆැන්ටෙක් එකකින් ගෙනාපු අලුත් මයික් එක අන්බොක්ස් කරලා ඔයාලට පෙන්වුවේ මොන වගේ ක්වොලිටි එකක්ද මේකේ තියෙන්නේ කියලා. ඉතින් මේක මේ විදිහටම නෙමෙයි පාවිච්චි කරන්නේ. මොකද කිව්වොත් මේකට මම ඊට පස්සේ උඩින් voice suppressions දානවා, ඒ වගේ ගොඩක් දේවල් කරනවා. ඉතින් එතකොට මම ගොඩක් දුරට හිතනවා මේක හොඳ ක්වොලිටි එකේ මට තියාගන්න පුළුවන් කියලා. හැබැයි ලයිව් ස්ට්‍රීම් වලට එනකොට ඒක චුට්ටක් වෙනස් වෙයි. මොකද ලයිව් යනකොට අපිට ලයිව්ම තමයි ඔන්ලයින්ම කෙලින්ම මේ අපිට සිද්ධ වෙනවා මේකේ නොයිස් අනම්මනම් ටික කැන්සල් කරන්න. ඉතින් මම හිතන විදියට මේ ප්‍රයිස් රේන්ජ් එකට මේ මයික් එක සෑහෙන වටිනවා. සහ බජට් ෆ්‍රෙන්ඩ්ලි කියලා කියන්න පුළුවන්. හැබැයි මේක ඉස්සර නම් තිබි මේ ගානට නෙමෙයි. ඉතින් මම ඔයාලට කලින් කිව්වනේ. ඉතින් ඕවරෝල් අවුලක් නැහැ. මම මේකට බූම් ආම්මක් ගෙනා ඉන්නේ. මම ඒක ඔයාලට පෙන්නන්න. මේ තින්නේ මම ගෙනාපු ආම් එක. මේකත් අපි සෙටප් කරලා බලන්න ඕනේ. අපි මේක ටක් කරලා අන්බොක්ස් කරලා බලමු. දැන් මට තියෙන්නේ මම ආසම වැඩේ කරන්න. ඒ තමයි මෙන්න මේක. A few moments later. 2 hours later. 1 eternity later. මේවා ඉස්සර ගොඩක් දේවල් තිබ්බ දැන් එතනොත් හොයන්න නැති තරම් මේවා රෙයා ප්‍රොඩක්ට්ස් වෙලා තියෙන යාළුවෝ. රයිට් අපි යමු මේ ප්‍රොඩක්ට් එක බලන්න. මේක තමයි බාන්නේ. තියෙන්නේ මෙන්න මේ අක්කා වගේ ලස්සන කෙනෙක් මේක ඇතුළේ ඉන්නවා කියලා තමයි කියන්නේ. ඉතින් මට ඔයාලට මේකේ ප්‍රයිස් එක කියන්න බැරුණා. මේක රුපියල් 4200ක් 4300ක් වගේ ගාණක් වෙනවා මේ ආම් සෙට් එක ගන්න. මේ තනි ආම් එක ගන්න. ඉතින් එතකොට ඔක්කොම බලද්දි මුළු මයික්‍රොෆෝන් එකටම ගිහලා තියෙනවා 16ක් විතර. අපි මේක ෆිට කරගෙන බලමු. කෑලි කීපයක් තියෙනවා. මේක කරලා නැහැ කලින්. ෆස්ට් ටයිම් කරලා බලන්න බලමු. රයිට්. ඉතින් අපිට දීලා තියෙනවා අපේ ලොකු ආම් එක. ඊට පස්සේ ටේබල් හෝල්ඩ් එක තියෙනවා අපිට. ඊට පස්සේ මයික්‍රොෆෝන් හෝල්ඩ් එක තියෙනවා. ඉතින් මට දැනට අපිට මේ ෆෑන්ටෙක් මයික්‍රොෆෝන් එකත් එක්ක ආපු ට්‍රයිපොඩ් එකේ තියෙන මෙන්න මේක. මෙන්න මේ අයිටම් එක ගලවන්න උනා. මොකද ඒක ගලවලා මට සිද්ධ වෙනවා මෙන්න මේකේ තියෙන තැනට මේක හයි කරගන්න. මොකද නැත්තම් මට මයික් එක මවුන්ට් කරගන්න බැරි වෙලා යනවා. ඒ හයි කරගත්ත වොෂර් එකට මට ඊට පස්සේ මේ මයික්‍රොෆෝන් හෝල්ඩර් එක හයි කරගන්න වෙනවා. මොකද මේක අපිට එන්නේ මෙන්න මේ වගේ හෝල්ඩර් එකක්. මේ හෝල්ඩර් එක මේකට සෙට් වෙන එකක් නෑ. මොකද මයික් එක මේකට හෝල්ඩ් වෙන්නේ නෑනේ. අපිට ඒක නිසා ෆෑන්ටෙක් එකකින් ආපු මේ හෝල්ඩ් එක තමයි යූස් කරන්න වෙන්නේ. ඉතින් මේක දාලා මම ටක් ගාලා මයික්‍රොෆෝන් එක මවුන්ට් කරගෙන ඉන්නවා. ඉතින් මම අන්තිමටම try කරලා මේ සයිඩ් එකට දාගත්ත මයික් එක. ඉතින් මේ විදිහට තමයි ඔයාලට මයික් එක බලා ගන්න පුළුවන් වෙන්නේ අපේ ආම් එකට මවුන්ට් කරාට පස්සේ. ඉතින් ඔය විදිහට තමයි අපේ මයික්‍රොෆෝන් එක සෙටප් කරගන්න. ඉතින් මම මෙතන මේ කවර් එක ගොඩක් දුරට දාලාම පාවිච්චි කරයි. ඔයාලට මේ මයික් එකේ ක්වොලිටි එක කොහොමද? ඒ ඔක්කොම ටික මගේ ඉස්සරහා වීඩියෝස් වලින් බලා ගන්න පුළුවන්. එහෙනම් අනිවාර්යෙන් වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. ඒ වගේම ඔයා මේ මයික් එක පාවිච්චි කරනවා නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එකත් අනිවාර්යෙන් කමෙන්ට් සෙක්ෂන් එකේ දාගෙන යන්න. එහෙනම් අපි තවත් වීඩියෝ එකකින් හම්බෙමු. පීස්.